මම දැන් මේ වෙලා ඉන්නේ නාරංගල සෞසිරි උත්සව ශාලාවේ ඒ අධිපතිතුමා තමයි අතරම පළවෙනිම මාව මේකට සම්බන්ධ කරේ සුමේද මහත්තයා ඉතාම හොඳ වැඩක් කරා ඒකත් අවාසනාවට මට YouTube channel එකේ එක දාගන්න බැරි වුණා එයාගේ 50 උපන්දිනයේට ගැබිනි මවවරු 52කටයි තාත්තලා 50කටයි ගෙනල්ලා දේශනේ දුන්නා තෑගි දීලා කණ්ඩාක් දීලා පිටමන් කරා. ඉතින් මම ඒකට හරිම පැහැදීමක් ඇති වුණා මගේ හිතේ. හේතුව පින කියන්නේ සතුට කියන එක. ඒතර ඒ වගේ සතුටක් හැමෝටම දෙන්න බෑ. එහෙම දීලා මේ වගේ දෙයක් සංවිධානය කරන්න සිතුවිල්ලක් පහළ වුණ එක ගැනම ලොකු සතුටක් මගේ හිතේ තියෙනවා. ඊළඟට තමයි ඒ හරහත් මම ප්‍රදීප් සමන්ත මහත්තයාව අඳුරගන්න එතනදී ඌවුණ ගැහෙන මම මේ පිටත් ගැබිනියක් කියලා අහන්නේ හේතුවත් ඒක එදා හිටියද කියලා හිතුවා මම. ඉතින් අද ඔබතුමා ඔබේ කාර්ය මණ්ඩලය විස්තරෝතින් ආයතනයත් එක්ක ඒගොල්ලන්ට අවුරුදු සැලැක්කක් දෙන්න තමයි මාව මෙතනට ගෙන්නලා තියෙන්නේ. මම හිතනවා සමහර තැනක බලනවා සමහර දැන් අපිට අවුරුදු නෝගලන්ට හම්බ වෙයි. ආ මේක ඇතිනේ කියලා ඉතින් කෙනෙක් ඔන්න ඉතින් අපි දුමු මෙතන ඉන්නවා කල්යාණියක් කියලා කෙනෙක් කියන. ආ මේ කල්යාණියක් කල්යාණියක් කර මේක ඇතිනේ කියලා ඉතින් බලලා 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 අඳුම එක එක කියලාද දන්නේත් නෑ ඉතිලාද දන්නේත් නෑ ඇඳහම කැතද දන්නේත් නෑ ඒවා මොනවා කරන්න දෙන්නනේ ඕනේ. බෑග් එක ලස්සන දාලා දෙන්න. ඒ දෙන්න ගිහිල්ලා අපි ගින් අර බලන්න මේ දවස්වල සාප්පුවල මං කියන්නේ කොරුණා. අර සේ කියලා දාන පෙට්ටි වටේ මී නැස්ස වගේ පොර කකා පොර කකා පොර කකා මිනිස්සු බඩ ගන්න. ඒ මට නෙමෙයි අනිත් කෙනාට දෙන්න. දෙන්නේ කොන්නේ ඕන එකක් දීලා දා. ගැබේ එහෙම දීලා වැඩක් නෑ. තහන් සිටින් දෙන එක තමයි වටිනේ එක තමයි මම මේ සුකේත මහත්තයාව උංගාත්තේ තියෙනවා නෙමෙයි නමුත් ඒ දීපු බෑග් එකක් මං ඇදලා ඇදලා බැලුවා. අර මතකයි ඩාම ලොකු පියල් 5000ක් විතර වගේ ලොකු වටිනාකමක් තියෙන තෑග්ග සියලුම දේ ශල්‍ය කර්මයක් කරොත් වෙච්ච එකට එක සුදු පාටින් රෙද්ද සුදු පාටින් ඊට පස්සේ වෙච්ච එකට එක වෙන පාටකින් රෙද්ද චීත්ත රෙද්ද නැපිස් බබාලගේ ගව් උදුර හැම්පතේ පැම්ප පොඩි අවේ වෙනැපි පැකට් එකකුත් තිබ්බා වගේ මට මතකයි. ඉතින් මට හරි පුදුමයි එහෙම ඒ විදිය දෙයක් කරන්න සංවිධානය කරන්න මම හිතනවා ඔහුගේ ආදරණීය බිරිඳ ඒ හැමෝම මේකට එකතු වෙන විශේෂයෙන් පුතා තරුණ හැදෙන ළමේ මම ඒක හරි මාගයක් කියපු වැඩකට දාන ආරම්භලත් එක්ක දැන් අද පිස්ටක් රෝති මේකත් එක්ක කරාම මීටත් වැඩි සම්බන්ධයක් හැදෙන්නේ. දැන් මේ උගලන්ට දෙන්න යන අවුරුදු තෑග්ග සමාරූපට මුල්්‍ය වටිනාකමක් නෑ කියලා ඔයගොල්ලෝ හිතෙන්න පුළුවන්. ඔයිට වඩා හොඳයිනේ මං එකක් දුන්නා නම් ඔයිට වඩා හොඳයිනේ බත් ගෙනියන්න බෑග් එකක් දුන්නා නම් ඔයිට වඩා හොඳයිනේ වතුර පෙවුනත් ළඟ පෙවුනත් දාගෙන යන්න පුළුවන් හරි බැරි හරි වුණත් කන්නාඩි දෙකක් පැස් කන්නාඩි දෙනවා කියලා ගම්මට ඇවිල්ලා දෙන්නේ මිනිස්සු ගන්දකන් නේ එහෙම ඒවා හිතන්න පුළුවන්. හැබැයි අද ඔයගොල්ලන්ට මේක වටින්නේ නැති වුණත් ජීවිතේ මෙතනින් එළියට ගියාට පස්සේ මේ අහපු දේවල් සමහර විට ගොඩක් දේවල් ඉතුරු කරන්න පුළුවන්. එකතු කරන්න පුළුවන්. එහෙම එකතු කරගෙන යන දැනුමට අගයක් දෙන්න තමයි මම ඔයගොල්ලෝ ඉස්සරහා කියන්නේ මම ආවාදී සම්මානයක. ඒ විස්තර කෝතිං ආයතනයේ සහ ප්‍රදීප් සමන්ත මහත්තයා මේකේ තරුණ ව්‍යාපාරිකයා තරුණ ව්‍යවසායකයා දිරිගන්නන්න ඕනේ කියලා මම කිව්වා කතා කරනවා. ඒක නිසා තමයි පැය ඇත්තරම ප්‍රදීප් ගත්ත මේ පැත්තට පැය 4ක් ඒ පැත්තට පැය 4ක ගමනක් මේක ගාරි අමාරු. මේ මම හිතන්නේ මම මේක විතර නියම බෑ කියන්නේ නැහැ. තරුණ ව්‍යවසායකයෙකුට නැගිටින්න මට දෙන්න පුළුවන් හැකියාව. මොකද මම ඒක කරනවා සහ මම දන්නවා විස්කා ප්‍රෝතින් කියන්නේ කොරෝනා කාලෙවත් අඩු කරේ නැහැ. හරිද? වැඩ තිබුණේ නැතත් ඔහු කොහොම හරි පහසු වෙන්න නැතුවා කියලා. ඒ හැබැයි කරා. රැකගත්තා. බලන්න. ඒතන වයසින් පොඩි වුණාට ඇත්තටම ලොකු මහ රූස් එකක් වගේ තමන් යටතේ තියෙන කුංචි පැලවලට මැරෙන්න දුන්නේ නැති එකම ඇති ජීවන හුස්ම පිඹින්න අනිත් ව්‍යාපාරය. ඊළඟට ඔහු පටන් ගත්ත විදිය මම නිකන් කන ගමන් ඇහැව්වා. මිෂින් හතරකින් පටන් අරගෙන මේ වෙනකොට දැවැන්ත ව්‍යාපාරයක් දක්වා ගිහිල්ලා තියෙනවා. මම අද මෙතන ඉඳන් ප්‍රාර්ථනා කරන්නේ ලබන අවුරුද්දේ විශාලව විදින්න තරමට සෙනගින්න ව්‍යවසාය දිනුමේ වැඩ කරන අයත් එක්ක
अम्मा पूजा करने मर कर रहा है, बिल्कुल बेला,
මල් කඩලා පිළ ගෙවන්න. පිළ පිළ ගෙවලා මල් කඩන්න. ඒතර සල්ලි පානේ දෙකම නාස් වෙනවා. වැඩක් නැති අර කතා කරන්නේ වහ අතර බලන්න ඕනේ දේවල් ගැන ඔයගොල්ලෝ කතා කරන්න කියන්නේ. ඕනේ දේවල් නෙවෙයි වැඩි හරියක්. හරිද වැරදිද? ඊට පස්සේ ළමයි මේ පැත්තේ තියනවාද මම දන්නේ තුල් තුල් දිවයක් තියාගන්න. ඊළඟයි ඉතින් මොකද නැත්තේ මන් දන්නේ නැහැ ගිරියුල්ලි තුල් තියනවා නේද තුල් තියෙන ඒ වගේමයි ඔබලගේ තරුණකම් ඔබලගේ ජාතිය ඔබලගේ සල්ලි මේ හැමදේම නාස්ති කර ගන්න ඊළඟට ඔයගොල්ලෝ මම අද කතා කරන්නේ ඔයගොල්ලෝ එක්ක ඒ වගේ දේවල් ඊළඟට ඔයගොල්ලෝ අධික ණය බාරින් ඉඳලා ඔන්න විස්ටා ගාමන්ට් එකට කවුරු හරි වෙන විස්ටා විස්ටා ක්ලෝතිං එකට මේ කවුරු හරි ඔයගොල්ලෝගේ හරිම ලස්සන දෙයක් මට මේ අයි අපේ ඉති හිමිකාර මහත්තයා කිව්වා ප්‍රදීප් මහත්තයා එයා කිව්වා මේ ඔක්කොම මහන්න ආපු අය තමයි ඉහෙල දිහෙට ඇවිල්ලා හැම කර්මනාකරණ තන්ත්‍ර දක්වාම එන්නේ බිසික් මැනේජර් චාර් මැනේජර් තමයි ඒකට එක එක අයිති ඩිවිෂන් වල සෙක්ෂන් වල මැනේජර්ස් වෙන්න පුළුවන් ඕගොල්ලන් ප්‍රියෝග දෙයක් දැකීමෙන් එන්නේ අත්දැකීමෙන් අත්දැකීමක් දිනුවොත් අපි දන්නවා ඒක මහන්සියට අපි මෙතනට ඇවිල්ලා නේ එහෙම නැත්නම් අපි දන්නේ නැහැ කොච්චර මහන්සිද මේ වැඩේ කියලා මොකද ඔයාලා කරන්න බැරි කියලා අහනකොට දැන් අපි දන්නවා නෑ යාළු මේක කරන්න බැහැ කියලා දේන හැබැයි අත්දැකීමෙන් දැන් ඔයගොල්ලන්ට උඩට යන්න පුළුවන් දිහට යන්න පුළුවන්ද ඒ විදියට බැන කරලා මහන්සි වෙලා දැන් මම මෙහෙම මෙතනට දේශනයක් කරන්න එන කින්න එකපාරට ඇවිල්ලා ගිහින් දේශනයක් කරන්නක 20ක් කවති එකට කියලා කිව්වා පාවට ගන්න කරහ පුළුවන් දේවල් මේකට දැනුමක් තියෙන්න ඕනේ වුණුවක් තියෙන්න ඕනේ ඒ වගේම හැකියාවක් තියෙන්න ඕනේ කුසලතාවයක් තියෙන්න ඕනේ පළවෙනි දවසේ මහන්න ගියාම ඔයගොල්ලෝ දුක හිතෙන්න ඇති මේ අනිත් අය මහනවා දැක්කම අනේ අපිට බලන්න කවදාවත් දෙන්න බැරි වෙයි කියලා පළවෙනි දවසේ වාහනේ නෙලවන්න ගිහින් ඩ්‍රයිවිං මේ ලර්නින් එක කියන්නේ වාහනේ යනවන් ගිහින් වාඩි වෙනවක් තුනනේ අපිට නම් කවදාවත් පාරේ වාහනේ යනවා නෙවෙයි අපි ඉඳි ගස් උඩ ගල් උඩ කියලා. හැබැයි ටිකක් කල් යනකොට කුමුමත් එක්ක අපිට එක පුළුවන්. පළවෙනි දවසේ බත් తీරුණු අපිට බත් කියන්න බෑ. බෙරි බෙරි. පපඩම් බදින්නවත් බෑ. හැබැයි ටිකක් කල් ගියාම අපි දන්නවා ඒක මේ ගානට තමයි බදින්න ඕන. මං අද එනකොට රේඩිය කියහගෙන ආව හරිය ලස්සනට අවුරුදු පැවිලි හැදලා ඉන්නේ කියනවා. මම ඉතින් තනියම ගිනා මේ ඉතේ දාව एक ही अलग विधि ने क्या विधि है दोस्त ना ऐसी रहती है हाँ हाँ रैम पांची या कान एक पीटी कराने पहनी कराने पहनी आ रखने पास करने कराने हम पास करने क्या ने मुखाटी करा रखने का मायदा नहीं है तो रेगुलर टेक कर किया रहते हैं आने तो पास करने को हम पास करो तो पहनी जाने का ना कुलवाना නමුත් හරියට බාගෙන උගන්න. හැබැයි ඕගොල්ලෝත් රැකියාවෙන් බාගෙන කරුත් මොකද වෙන්නේ? දැන් ඕගොල්ලෝ මේ මාර වැඩි නෝ මත අන්න ප්‍රමාණ කරනවාද කියලා. බාගෙන කරොත් එහෙම ඒක හරියන්නේ නෑ. ඒකයි ඕගොල්ලෝගේ ෆිනිෂින් බලන්නේ අන්තිමට ඕගොල්ලෝගේ අර අන්තිමට බලනවානේ ෆිනිෂ් කරලාද කියලා නේද? ඒක කියන්නේ ක්වොලිටි චෙක් කරනවා කියලා. ඒක චෙක් කරලා බලලා තමයි ඊළඟ ඔබලංගේ අනිත් ආයතනෙට යවන්න. මේ හැම වැඩකම ඉවර නිර්මාණශීලී බවක් තියෙන්න ඕනේ. ඉවරයක් තියෙන්න ඕනේ. ෆිනිෂින් එකක් තියෙන්න ඕනේ. ඊළඟයි ජීවිතේ නැත්. මං අහන්නේ. එහෙමනම් ජීවිතේටයි ෆිනිෂින් එකක් නැත්. ජීවිතේට තේරුමක් නැහැ. හැබැයි තේරුමක් දෙන්න පුළුවන්. මොකද ජීවිතේට තේරුමක් නැහැ. හැබැයි තේරුමක් දෙන්න පුළුවන් මම මේක කියන්නේ අපි අපේ වගේ නෙමේ ජීවිත ඉතාලියෙන් සාර්ථක ජීවිත පටන් ගන්න අය ජීවිත පුංචි තැනින් පටන් ගන්න ජීවිත කෙලවර කරපු අය විශාල තැන් වලින් කෙරපු අය ඉවර කරපු අය කොච්චර ලොකු කැපකිරීම කරලා තියෙනවද කියලා බලන්න ඒ කතාන්තර ඉගෙන ගන්න ඔබලු නිකන් පුරුදු වෙන්න එපා මේ නිලිය මූණ ලස්සනට තියාගෙන ඉන්නේ කොහොමද? මේ නිලිය කොණ්ඩේ ලස්සනට තියාගෙන ඉන්නේ කොහොමද? මේ නිලිය මේ විදිය හැදෙන්නේ කොහොමද? ඒක කමක් නැහැ.
හැබැයි වටිනාකම ඉදතු වෙන්නේ එයා ජීවිතේ ජයගත්ත කොහොමද කියන එක. තව කෙනෙක් ජීවිතේ දිහා බලනවා. මම හිතනවා සුමේද මහත්තයාගේ ජීවිතේ අතීතය අරගෙන බලුවොත් මම අතන කතා කරේ නැහැ. නමුත් මෙච්චර පහස් නැහැ සුමේද නේද? අමාරුවෙන් පටන් ගන්න यहाँ गुना दाम में एक तमाय यहाँ में तो फैमिली देने नहीं यहाँ गुना दाम नैना माँ गुना माँ खुदा पाप प्राप्त की दिकरान में ना अपने पास रहे मार्टी काल में दाग यान बोले ये दिल की मार्टी काल में दाग यान बोले तमान के तमाम मार्टी ना कमाप देन बोले वो बोला करार ने बना दी दे तमाय तमान के तमाम අපි ගාමන් ළමයි කියන්නේ රැජ්ජයි. ඇයි සමාජයේ මතයක් හදලා තියෙනවා ගාමන් ළමයි. හැබැයි මම දැන් පිටක් මේක කියන්න ඕනේ අදත් කියන්න ඕනේ. මම ඔයගලන්ට ගරු කරනවා. දැන් මම පොඩි මේ දවස්වල හිතේ තර්කිත ඉන්නවා. මේ දවස්වල ඔබලු දකින්න ඇති වේදිකාවක කිරුළකට ඇඳුම් ගලව ගන්න. හරි ඒකෙදි එක්කෙනෙක් මම දැක්කා කියනවා තම්මි ගම්බඩවල් වල ගෑනු වගේ නේ කියලා. උන්න මට හිතෙන්න පටන් ගත්තා. මම ගම්කෙ. ගම්බඩවල් වල මිනිස්සු එහෙම නැහැ. ගම්බඩවල් වල මිනිසුන්ට සදාචාරයක් තියෙනවා. ගෞරවයක් තියෙනවා. ඒගොල්ලෝ අනිත් අයට ගරු කරනවා. වැඩිහිටියන්ට ගරු කරනවා. දැන් ඒගොල්ලොත් සමාජය ඇතුලේදී ඒගොල්ලෝ ඩක්ක පොඩේ වගේ පේන්න පුළුවන්. හැබැයි අපි නම් සදාචාරයක් තියෙන මිනිස්සු. අපි ප්‍රසිද්ධිය එහෙම කරන්නේ නැහැ. අපි මේ විදිහේ දේවල් ඒ වගේ දේවල් කරන්න කියක් හිතන්නේවත් නැහැ. අපි ගම්බොඩ වල නැහැතුනට. හරිද වැරදිද මං කියන එක? හරිද වැරදිද මං කියන්නේ? ඉතින් රූපය තිබුණට වැඩක් නැහැ ඥානිය නැත්තම්. මම මේ කියන්නේ මොකක්ද කියලා ඔයගොලු දන්න. රූපය තිබුණට වැඩක් නැහැ ඥානිය නැත්තම්. නේ? දැන් ඕන ගෑනු ළමයි කිප දෙනකොට ඕන පවුලක මිනිස්සු කැමති දෙමව්පියෝ කැමති අට ඇති පුතයි රුව ඇති රුවයි. गौरव्य विश्वविद्यालय කලකෝර කොහෙන්ද? ඒතන යාට ආදරය කරන ගෑන ළමයා කියනවා. ඕ ලෝක ප්‍රති හැම දෙයක්ම අදාළ නීති හරි අමුතු වචනයක් නේ. ඕ වේද ගැන කොහෙලා බලන්නේ කොහොමද? ඇත්තටම මේ කට් කරලා දැම්මේ නැහැ. ඊපස්සේ මොහු දිගින් දිගටම පරිශන කරන්න පටන් ගන්නවා. ඒ තමයි ස්ටිවන් හොප්කින්. ඒ විද්‍යාඥයා තමයි කලකෝර හොයාගන්නේ. ඒ වෙලාවේ යහසේ තරු විතරයි ඉන්නේ. අන්ධකාර රාත්‍රියේ जीवित पटांगा කොයි දිනේ කපාර මේ 300ක් දාලා 300ක් කර කර හිම කරන කරන අඩියෙන් අඩිය පියවරෙන් පියවර ඔහු ඉස්සරහට එන්න. ඔබට මේ හිණ ජයග්‍රහණය කරන්න නම් මේ වේගෙන් ගමන් කරාම බෑ. ඒ හිණ වලට යන්න ඔබට මාවතක් හදා ගන්න ඕන. ඒ මාවත හදා ගන්න ඔබට පැහැදිලි දැක්මක් තියා ගන්න ඕන. එතකොට හැම දෙයක්ම අදාළ නීතියක් වෙන ලෝ ඔෆ් එවරිතින්. මේ විශ්වයේ නීතිය මේ හැමදේම එකතු කරලා හදාගත්ත නීතිය. අපි ධනාත්මක චින්තනයෙන් නම් ඉන්නේ. අපි යහපත් දේවල් නම් හිතන්නේ. අපි යහපත් පැත්තකට නම් ගමන් කරන්නේ. අපිට වැරදෙන්න තියෙන ඉඩ කඩ අඩුද වැඩිද
मन जीवित मन महान
මහාන වෙච්ච කෙනකින් අහලා බලන්න කො ඒ ජීවිතය ඇතුලේ කොච්චර ප්‍රශ්න තියෙනවද කියලා. වැඩි හරියක් නඩු තියෙනවා පන්සල් වලට. ඉතින් එහෙනම් අතෑරියා නම් පන්සල් වලට නඩු තියෙන්න බෑ. මෙතන තියෙනවා. ඕගොල්ලෝ හිතනවා ඉතන හැමතැනම හිමයි. දැන් ඕගොල්ලෝ හිතනවා නේ මම මේ වගේ රිසෙප්ෂන් හෝල් එකක් දා ගන්න. ආන්න ලොක කොච්චර ප්‍රශ්න තියෙනවද කියලා. ආයෙත් නැත්තම් මං කියලා සින්දු කියන. ආන්න ලොක කොච්චර ප්‍රශ්න තියෙනවද කියලා. නැත්තම් මම තමා මිස් වගේ ගිහිලා පොතක් කියවලා දේශනයක් කරනවා. ආන්න ලොක කොච්චර ප්‍රශ්න තියෙනවද කියලා. එනකම් මගේ උනේ හිතගෙන ඉන්නේ ඔය අර වාර්තා දුන් මහත්තයයි කර බැලන්ස් කරන විදිය දන්නවා නම් හිතන්නවත් බැහැ. හැබැයි අපි හැමෝගේම ජීවිතවල දුෂ්කරයි. රෝගලගින් බැලුවම තියෙන ඔබරන් නැහැ. ලක්යක් තියෙනවා අද මෙච්චරක් ඉවර කරන්න ඕනේ. මැෂින් එක පිටපස්සෙන් නම් මේකම හර පැත්තකට දාන්න තියෙනවා. හැබැයි ඒක හරියට කරන්න ඕනේ. ජීවිතේ ලක්කත් ඒ වගේ තමයි. අපිට පේන ඉලක්කය අර වෙන ඉලක්කය වෙනස් වෙන්න පුළුවන් දෙබැරිද? අපි කැමති නෑ වෙනස් වෙනවට. හැබැයි වෙනස් වෙන්න පුළුවන් දෙබැරිද? වෙනස් වෙන්න පුළුවන්. අපි අතරමඟ එනකොට ජීවිත ගමන වෙන විදිහකට හැරෙන්න පුළුවන්. නවතින්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට ඒක තීරණය කරන්නේ නැහැ. අපි ඒක තේරුම් ගන්න. තීරණය කරන්නේ නැතිවට තේරුම් ගන්න. අපි කැමති විදිහටම දේවල් සිද්ධ වෙනවා. දැන් එහෙම වෙනවා. එහෙම වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. ඒතර අපේ ජීවිත අපි බලාපොරොත්තු වෙන ඉලක්කයට වඩා වෙනස් විදියට යන්න නම් අපේ පෞරුෂය හරි විදියට හදාගන්න ඕනේ. පෞරුෂය කුංචි කාලේ ඉඳන් හදාගන්න විදිහට කියලා. මම කියලා දුන්නා. දැන් මම කියලා දෙන්න යන්නේ ඕගොල්ලන්ගේ වයසේ. දැන් මම මෙතන හිතන් ඉන්නවා හැමෝම තරුණ අය කියලා හිතාගෙන කතා කරනවා. ඕගොල්ලෝගේ වයසේදී ඕගොල්ලෝගේ ඉලක්ක එක එක කරත් කියන්නේ. මේ අවුරුදු ගණන් යාළුවලා ඉඳලා වැඳපුගෙන දැන් හොඳ නෑ කියලා හිතෙනවා. ඇයි දැන් යන්නේ මේ කියලා හිතෙනවා. මෙයා යාළුවලා ඉන්න කාලේ නම් එහෙම නෑ. ඔය ඉතින් ඇත්ත. ඔයත් ඔහොම නෑ. යා එහෙම නැත්තම් ඔයත් ඔහොම නෑ. මම හැමතිස්සෙම කියන්නේ ඒක තමයි. ඇත්තටම අපි කාටවත් එකම ගතිගුණිය පවත්වාගෙන යන්න බෑ. එහෙම පුළුවන්. ෆොටෝකොපි මැෂින් එක කරන්න. ඔන්න දැන් අද 100ක් ගහුවා. ඒත් 100 එකක්. ඒක 100ක් ගහුවා. चंदन
දැන් අපි අනිත් කෙනා දිහා වැරදි ඇහෙන් බැලුවොත් අපිට පේන්නම වැරදි. දැන් ඔයගොල්ලන්ට දැන් මම කියනකම ඔයගොල්ලන්ට මතක් නෑනේ මේ ඔයගොල්ලෝ ප්‍රදීප මහත්තයා කොරෝනා කාලේ වැටු කිව්වා කියලා. දැන් ඒක මේ කැමති නැති ඒවා ටික කියන්නේ විශේෂයෙන් කාන්තාව. විශේෂයෙන් කාන්තාව මේ වගේ න අපේ වැඩ ප්‍රේවගෙන මේ අන්තර ප්‍රවාහයට බලන් දෙපේ. එහෙම කියන්න පුළුවන්. හැබැයි ඒ වැඩ ප්‍රවාහ මේ වගේම වැඩ ගන්න ඕන දෙයක් නෙවෙයි. අපිට ලැබුද්දී අපි කටින දැන් උඹලට ගෙදර ඉඳන් යන්න පුළුවන්. සමහර අය ඉන්ඩෝර් ගින් හොස්ටල් වල නතර වෙනවා. ඒ ඉන්නකොට හන්දෑවට තනියට කරන්න දෙයක් නැහැ. ඒකට තව කෙනෙක් ඉන්න කතා කරන්න හිතෙනවා. හරි එතකොට සම්බන්ධතාවල ප්‍රශ්න ඇති. සම්බන්ධතාවල ප්‍රශ්නත් එක්ක ආතතිය වැඩිවෙනවා. ආතතිය කියන්නේ ස්ට්‍රෙස් එක. ඔයගොල්ලෝ කියන අය මට මේ පා වෙලා හිට කියලා වගේ කියන්නේ. ඔයවා කිපාරිත් කරන්නේ. ආතතිය වැඩි වෙන්න ප්‍රධාන හේතුව තමයි ගොඩක් ඉල්ලීම් වැඩි. තර්ජන වැඩි. සම්බන්ධතාවල ගැටලු. අපි දේවල් ගන්න විදිහ හැටි අපි දෙකකින් කරගෙන බලමුද පවුල ඇතුළේ ඒක බලපාන්නේ කොහොමද වැඩවලට ඒක බලපාන්නේ කොහොමද? विशेषेल තව තරුණ ගැහැණියක් හරි තරුණ පිරිමියෙක් හරි යහළු විදිහට ඇතුල් වෙන්න හදනවා නම් කවුරුද එතන ප්‍රශ්නයක් තියෙනවා. මොකද අපි හිතන තරම් ඕක ලස්සන නෑ. තමන්ගේ හොඳම යහළුවාගේ බිරිඳට වුණා හොරෙන් කතා කරලා හොරෙන් SMS කරලා හොරෙන් ලිංගික සම්බන්ධතාවලට ආදර සම්බන්ධතාවලට පොළඹව ගන්න අය උගත් සමාජ මිත්‍රක් උගත් සමාජයේ ඉන්නවා. ඒගොල්ලන්ට එක කිව්වට මේක වැරද්දක් මේක කරන්න එපා කියලා එක තේරෙන්නේ නෑ. ඒගොල්ලන්ට මේක තේරෙන්නේ එතකොට ඒක කිව්ව කාන්තාව ඇඟිලි තුඩු වලින් ඇවිදගෙන ඇවිත් සුලි කුණාට ඇතුළ කලම්බවල විනාශ කරලා යනවා. නැත්නම් එහෙම සිද්ධි තියෙනවා. ඒ නිසා ඔබේ පවුලේ රහස් ඔබේ පවුල ඇතුළේ තියාගන්නව නම් තමයි තමයි. ඔබේ පවුල ඇතුළේ රහස් විශ්වාසවන්ත කෙනෙකුටවත් කියන්නේ කව බොහෝ කාන්තාවන් කරන වැරද්දක් තමයි. තමන්ගේ සැමියාගේ සියලුම වැරදි අර විදිය පිරිමින්ට කියනවා. ඒ කිව්වම යායි එම්ප්ලොයිජි ගාන දැන් සමහරවල් බලන්නකො මෙයාට කිව්වට තේරෙන්නේ අපිට ඉතින් මේ විදිහ ආර්ථික ප්‍රශ්නේ මේ මෙයාගේ මේ වියදම් වැඩි කම කිව්වම අරයා දන්න මෙයාට සල්ලි වල ප්‍රශ්නයක් තියෙනවා මම මෙයාට මුදලින් උදව් කරන්න ඕන. තව සමහර අය කියනවා මගේ ළමයා ගැන මෙයා හොයලා බලන්නේ නැහැ මෙයා තාත්තා කෙනෙක් විදියට කියපුවම අරයා දන්න මම මෙයා ළඟ අවවාද කරන්න ඕනේ කතා කරන්න ඕනේ ඒ හරහා හුදු පුළුවන් ඇයව නම්මා ගන්න. හරිද? අපි ගොඩක් කරාට මේක හරියට හිතන්නේ නැහැ. තව සමහර වෙලාවට ගොඩක් මමම දන්න සමහර අය වුණා අපි දන්න අය වුණා කියලා අපි හිතුවේ නැහැ මේක කියන්නේ. හැබැයි හිතක් නැති දේවල් වෙන ලෝකයක් මේ. අපි දැනගෙන හිටියේ නෑනේ සිවුරු දාගෙන ගිහිල්ලා වාහනේ ලෝගුණු බීලා රන් වෙලා වීඩියෝ ක්ලිප් අවුට් වෙයි කියලා හිතවද හිතුවේ නැහැ. හැබැයි දැන් සමාජ සංසරණය වෙයි. නේ? එතකොට ඒක අපි හැමෝටම ुण තමන්ගේ විරිඳට නොදන්නා අනියම් විරිඳක් ඇසුරු කරන්න දන්නවනම් ඊටත් වඩා ඒකට තැරෙන්න පොඩි වෙන්න තියෙන්න බලා. හැබැයි ඕගොල්ලෝගේ ජීවිතයත් එහෙම නොවි ඉඳයි ඕගොල්ලෝ උත්සාහ කරන්නේ. විශේෂයෙන් කාන්තාවක් පළවෙනි වැස්සට දෙමෙන්න තමයි බය වෙන්නේ. පළවෙනි වැස්සට දෙමුණාට පස්සේ කොච්චර දෙමුණත් බයක් නැහැ. ගන්නත් නැහැ. තුරු ලැජ්ජාව කියන එක පැනලා ගියද ලෝකලොන්ගේ ජීවිතයක් උනේ ගැහැණියක් මවක් කාන්තාවක් බිරිඳක් විදියට ලොකු හරපද්ධතියක් තියෙන නිසා ඒ හරපද්ධතිය ඇතුලේ ඔබ ඔබේ වටිනාකම රැකගන්න සම්පත් සම්බන්ධතාවකින් ඉන්න පුළුවන් අලුත් සම්බන්ධතාවක් ඇති වෙන්න පුළුවන් විවාහයකින් ඉන්න පුළුවන් අලුත් විවාහ සම්බන්ධතාවක් ඇති වෙන්න පුළුවන්
ආදරය නැති වෙන්න පුළුවන් අලුත් ආදර සම්බන්ධතාවයක් ඇති වෙන්න පුළුවන් හැබැයි ඒක කෞරවාන්විතව ඒ ඊළඟ පියවරට යන්න ඔබට හැකියාව ලැබෙන්න ඕනි එහෙම නැත්නම් අතෙන් අතට මාරු වෙන සල්ලාල කාන්තාවක් නොවි එහෙම නැත්නම් අතින් අතට ගෙමින් මේක දකින දකින තර කාන්තාවන් ආශ්‍රය කරලා යන්නේ ඒ විදිහ මේ හිත සංකප්පති පිරිමියේ නොවි ඔබට පුළුවන් වෙන්නේ ඔබට ඔබට ඒක කරන්න හයියයි ශක්තියයි තියෙන විදිය මම දන්නවා නැත්නම් මෙතන ඇවිත් දීර්ඝ කාලයක් මේ ආයතනයේ වැඩ කරන අය අපරණික සේවකයෝ කොහොමද ඉන්නවද මෙතන තරණික සේවකයා හෝ සේවිකාවෝ ඉන්නවද මෙතන හරි හොඳයි ඉතින් ඉන්න කෝකේ යා කවුද කොච්චර කාලද කොච්චර කාලද අවුරුදු 6යි කියන්නේ මුළු දවසක් නම් ඉන්නවා මුළු දවසක් නම් ඉන්නවා යාළ අපුඩියක් ඒ කියන්නේ දැන් දැන් ගොඩක් ඔබ ලබා ගන්න දේවල් කියනත් මේ ආයතනය හරහා විවාහකයි දැන් දරුවෝ තියෙනවා විවාහ කරලා ඉන්නේ ආයතනයක නෙමෙයි නෑ පිටකේ ඉත කොහොම වෙතත් එයා ජීවිත කාලයක්ම එයාට තියෙනවා දැන් මේ හරහා පළපුරුද්දක් එයාට එකතු වෙනවා වටිනාකමක් එකතු වෙනවා සමහරක් තීරණ ගන්නකොට ඔයාවත් අහනවා අපි මේක මෙහෙම කරමුද මොකද එයා දන්නවා පළපුරුද්දෙන් මේක කරගෙන යන්න පුළුවන් ඔබේ වටිනාකම සමහරවල් ඔබ හිතනවට වඩා වැඩි ඔබ හිතනවට වඩා ඔබ ගොඩක් විශාලයි ඒ වගේම තේරුමක් නැති ජීවිතයක තේරුම දෙන්න පුළුවන් කියලා මම කිව්වේ ඒක නිසා තේරුමක් නැති ජීවිතයක ජීවිතේ තේරුමක් නැහැ හැබැයි තේරුමක් දෙන්න පුළුවන් දැන් මම ගොඩක් කරාට මගේ මේ වයසේදී දැන් ගොඩක් කරාට කාන්තාව කරාට ඇත්තටම අපි ආගමික කටයුතු වල දෙන්න ඕන වයසේ මහලු වීම මම දැන් අයි ඒ විද්‍යාන කුල වලව කන්නේ මහලු වැඩි හිටියේ මහ මැති මැති ඔව් මහලු වේ පළවෙනියව එහෙම නම් ඉතින් කරන්න ඕනේ ඊළඟ ලෝකෙට යන මොනව හරි කරගන්නද තාම හිතලවත් එනකොට නම් මම ඉතින් හිතනවා ඊළඟ ලෝකෙට ඊළඟ තප්පරේයි කියලා ඒ එන වාහන වේන වේගෙ දැක්කම දැන් ඊළඟ දෙන්න හම්බ වෙන්නේ නැහැ කියලා හැබැයි ආයේ හිතනවා නෑ තව ටිකක් ජීවත් වෙන්න පුළුවන් හරිද අපි ඇත්තටම අපි දන්නේ නැහැ ඊළඟ මොහොත මොනවා වෙනවද කියලා ඒ වුණාට ඒ ඉන්න කාලේ ඔබේ වටා ඉන්නාට ඔබ මොනවද කරන්නේ දැන් ඔබේ පිළිවෙල ගැන අපි කතා කරේ නේ ඔබේ වැඩ කාල කල්පනාකරණය ගැන අපි කතා කරේ නේ වෙලා මතද ඔයගොල්ලන්ට වැඩ ටික කරගන්න වෙලා මතද බයයි කියන්නේ ඊළඟ හැටි කියලා කත් වෙලා මතද මදි ගෙදර වැඩයි වැඩයි කරගන්න වෙලා මතද හැබැයි ඔබට තියෙන ප්‍රයිවසිය අතුරුම තමයි මට තියෙන්නේ ඔබට තියෙන ප්‍රයිවසිය අතුරුමයි මට තියෙන්නේ ඒක කොහෙන්ද වෙලා අතුරු කරගෙන තියෙන්නේ පැය දෙකක් තුනක් නාට්‍ය බලනකොට වැඩක් තියෙනවද ඇඩ්වර්ටයිස්මන්ට් බල බල නේ ඒ ඇඩ්වර්ටයිස්මන්ට් වල පොදේ දේවල් උගන්වන කමන්නේ මොනවද මේ දරුවාව පිළිකාරෝහණට යවන්න ඉක්මනට මෙන්න මේ කියුප් එක දාලා මස් රස්න පරිප්පු හදන්න හරි ඔබේ දරුවාට බක්තික කමන්න ඕනේ නම් වැඩි කාලෙ ඔකවා තියාගන්න එක නරනම් මේ සුත්තටේ දාලා බක්තික කවන්න නේ ගෙදර ගෙනියන්න එපායි ඇත්තටම ඔය වෙනද දැන්වීම වල ඉන්න නර්තන නිරූපික නිරූපණය කරන අය ලැජ්ජ වෙන්න ඕනේ ළමයින්ට වහකමන දැන්වීම වලට ඒගොල්ලෝ ඉතිපත් වුණා ඒගොල්ලන්ට ලැජ්ජ වෙන්න වැඩි හොඳයි ඒගොල්ලෝ පාරේ ගෝකහක් යට හරි වෙන තැනක හරි අමම නෑ ඇත්තටම සිංගමන් යත්තා පාරේ ගහක් යට ඉච්චරට ධර්ම අපරාධයක් අපි අපේ ළමා පරපුරට කරා ඔබලෝ ඒව ගැන හිතලා බලන්න දැන් මේ රටේ ඇවිල්ලා කියන ප්‍රශ්නත් එක්ක දරුවන්ට වහකවන්නේ කවුද අපි දරුවන්ට වහකවන්න එපා ඒක කාලේ කල්මනාකරණය කරන මේ කඩිමුඩියේ උදෑසනට හොඳම ආහාරය කියලා ටීවී එකේ ලස්සන ඕන කෙනෙක් ගැන අපි දන අපි තක්කටල් නේ ඒ ලස්සන ඕන කෙනෙක් කියන්නේ අපි කිව්වට ගණන් ගන්න යා ලස්සන කෙනෙක් ඇවිල්ලා කිව්වා මේ දේව භාෂිත ඒ වගේ එකක් ඒක ලස්සන වෙන්න අපි දන්නවනේ ලස්සන පවුල තට්ටුවක් අපි දාගෙන යනවනේ හරි එතන දැන් සමහර මන් දැක්කම තමයි හරි ලස්සන පෝස්ට් එකක් බොරු ඇස් පිහාටි බොරු නියපොතු
බොරු කොණ්ඩ දාන මේ කාන්තාව කියනවලු කිරිමි කියන්නේම බොරු කියලා. කිරිමි කියන්නේම බොරු කියලා. ඈ? ඉබරේ. ඉබා. එතන ඕගොල්ලන්ට මේ කාර්යය කළමනාකරණය කරගන්න හොඳම දේ තමයි වැඩ සැලසුම් කරගන්න. මහලු පොඩු මේ එළියක් පෑණින් ඇතර එහෙම කරන්න ඕනේ. ඊට උදේ නම් කියන්නේ මොනවා? ඊට දවල්ට කියන්නේ මොනවා? ඊට රැට කියන්නේ මොනවද? ඊට උදේ ඉරිපත් වෙනවා කියලා නැගිටිනකොට කොල්ලන් ඇවිල්ලා. හරි? රැ ඔක්කොල කියන උදේ ඉරිපත්. ඉරිපත් කියන්නේ බෑ කොල්ලන්. ඒක කිරි හොදි බත් වි හදන්නවත් බෑ. කොල් සම්බ කොල් නැතුව බක්පත් කරන්න බෑනේ. ඈ? ඊට පස්සේ ඉතින් ඔන්න බැනුම් අහන. පෑණින් කක් නැහැ. වැල්මක් අදලා කරවල තෙල් දාලා පරික්කු වෙලා කොස් ටිකක් පියන් යනවා කියලා බලනකොට කොස් කපලා තිබ්බ කොස් ටික ඉදිලා කොරේ. හරි? කොස් කැපුවාම වැල්ලා හොඳට පිටිකේ දාන්න ඕනේ නේ. කො කපලා තිබ්බහම දෙන්නේ නැහැ ටිකක් පොල් පැණි රහක් වෙනවා. හරි? ඒතොර ඔන්න ඒක කරන්නත් බැහැ. ඇඳන් යන්න ඇඳුම හිටු දෙව මුතියෙම වැඳ ගන්නවා කියලා උදේ ලයිට් නැහැ. අඳින්න කියලා හිතන ඇඳුම අඳින්න බලනකොට ළමෙක් ඇවිල්ලා අඬනවා අම්මේ අද මට බෑන් ප්‍රැක්ටිස් තියෙනවා මගේ ඇඳුම හොදලා නැහැ. තාම ඇඳුම කුණු කුඩු. කිනුත් වෙලාන කුඩු. හොදන්න බැරි වෙලා. ඇයි නාට්‍ය බල බල ඉඳලා. හරි? ඉතින් මේ වගේ ප්‍රශ්න කොච්චරක් තියෙනවා. ඒ ඇයි අපේ වැඩ හරියට අපි සැලසුම් කරගන්නේ නැති? වටිනා ඊට වඩා ඕගොල්ලෝගේ වෙහෙසුක රැස් වටිනා
ඊටවඩා ඔයගොල්ලෝගේ මහන්සිය දාණය වටින. ඒක නිසා ඔයගොල්ලෝ කොයි වෙලාවකවත් හිතන්නේපා පිගාමටයි පිවටින්නේ. ඒගොල්ලන්ට වඩා ලොකු වටිනාකමක් අපියක් ඔයගොල්ලෝ දනදේශීය නිෂ්පාදිතයේ එකතුක. ඔයගොල්ලෝගේ පුංචි ඇඟිලි වලින් මහාන ඇඳුම් නිසා ඊව රටරටවල් වලට ගිහින් අපිට ඩොලර් ආතල්. ඔයගොල්ලෝ හිතන්නේ මේ ගිරියුල් විනාරම් වල මේ පුංචි විස්තර ක්ලෝතින් එකේ අපි මහාන ඇඳුම් හිත අපේ රටේ හැලියක් අපිට ලැබුණා එකතුක. एक तेरु काटते दावसे लोगों ने टूलों की वटना का मुद्दे रहे हैं इतने को लोग नाम भागे वासत कर रहे होंगे लेकिन नानी का इतना रहे हैं हमें अभी हम उन्हें मायने का अभी रात्रि नायन ऐसे कि निक में निक तब मैं इनके यार तीन न दे रात्रि नायन ऐसे कि निक में लोगों ने नायन ऐसे ඔබලෝ කේ වයසේ අනිත්‍යයි දේවල් වෙලා කුටුම්බේ ඇතුලේ තමන්ගේ කාර්ය කරනකොට ඕගොල්ලෝ එහෙම නෙමෙයි. ගෙදර වැඩක් කරලා රටේදී ඒකුත් කරලා රටට ආදායමක් දෙන ගමන් තමන්ට ආදායමක් වෙලා ගෙදර මහන්සියටත් ඒකින් ගන්න දෙන. හරිද නැද්ද? ඒක ප්‍රාග්යක් නැණි අපි ගොඩක් කරන්නේ. ඇත්තටම අපිට වෙලා තියෙන්නේ අපි වාගේ කරන්නේ. මගේ පුදුලික මතය. එහෙම අගේ කරන්නේ නැති දැනට ගොඩාක් කර රැඳින්නේ නැහැ. ඔබ මේ ආයතනයේ නැතිවෙන්නේ හේතු මොනවාදයක් කියලා කියන්නේ. ඔබට වටිනා කමක් කියලා කියන්නේ. මම සමහර ආයතන වලින් පියමන් කරන්නේ දෙස්රයක් හිතන්නේ නැතුව. මට වටිනා කමක් දෙන්න නැත්නම් මට අගයක් දෙන්න නැත්නම් මට වෙනස් කර සලකනවා කියලා තේරෙනවා නම් මම කියන්නේ. මට හයියෙන් වෙනවා මගේ අත්ත කුලිටියම. ඔබ විශ්වාස කරන්න ඕනේ ඔබේ අත්තට විතරම. ඔබ විශ්වාස කරන්න ඕනේ ඔබේ අත්තට විතරම. ඔබේ අත්තට වලින් පියාඹන්න පුළුවන් තාක් කල් ඔබට පියාඹන්න පුළුවන් ඔබ ඔබ ප්‍රඥාවක් දෙන්නේ නැති දවසක. ඔන්න බය වෙන්න ඕනේ. ඔබ ඔබ අතහරින්න ඉඩක් දවසක ඔබ බය වෙන්න ඕනේ. නැත්නම් ඔබ බය වෙන්න ඕනේ නෑ. දැන් අපි නම් මේක එක්කනාවේ කාර්ය වෙනස්සේ අතන ඉන්න අය එළවලු කපනවා, උයනවා, බෙදනවා ඒක. මෙතන ඉන්න කට්ටිය සින්දු කියනවා, ගිටාර් ගහනවා, මෙල්ලිය, ඕගල් ගහනවා. අතන ඉන්න මගේ කණ්ඩායමේ අය වීඩියෝ කරනවා. යා දන්නවා කොයි කොයි ඇන්ගල් එකෙන්ද ගන්නේ එකදා. රියදුරු මහත්තයා දන්නවා මේ වාහනේ අරන් යන්නේ අමාත්‍යසනායක කියන කෙනා. යාව ගිහින් හරියට තුමගෙන උගේ ඉන්නවා. මම ඉතින් චුරු චුරු ගන්නකොට ගිරුල්ලා හැලෙති යක්කෝ මේ මං කියන හරියට තුමගෙන ගිහින් තමම කොහොමද කියලා. හරියට කරා වික්කන් ආවේ ඒක තමයි. අපි හැමෝටම ප්‍රෝග්‍රෑම් එකේ නිදාස් ටිකක මහන කෙනා අර කියනා රේන්දේ රේන්දේ දාන එකනා වාටි එක හරියට ගැහෙන්නේ නැත්නම් මේ නිමෝම හරියට එන්නේ නැහැ කියලා මේක ටීම් වර්ක්. ඉතින් මේ ටීම් එක ඇතුලේ ඔයගොල්ලෝ හරියට මේ වැඩේ කරන්න ඕනේ. දැන් ඔන්න එක්කෙනෙක් මම හිතුවා මම ආරාධනා කරලා කියපන් කියලා අරෙක් පැත්තට ඒ බල බැහැ නෑ. ඒක කවුරුත් අහලා නෑ. ඒක කවුරුත් අහලා තමයි අවසාන නිමෝම එළියට යන්නේ. ඔයගොල්ලෝගේ දානතාවේ ඇත්ත හැංගිලා තියෙනවා. ඔයගොල්ලෝගේ ඇතුලේ ලොකු දානතාවයක් දිනන කෙනෙක් ඔබලන්ට දැන් සමහර අය කොයිද යන්නේ ඉන්ස්ටාග්‍රෑම්ට යන ට්‍රෙන්ඩ් එකේම නේද? ටී-ෂර්ට් එකක් ගත්තාම මේක පාට හරි නෑ නේද ටී-ෂර්ට් එක? ඒකද? මීට වඩා ටිකක් ලොකු වුණා නම් හොඳයි. තෝරියයි වගේ නේද නේද? එහෙමයි. වැරදිම කියන්නේ නැහැ. මේ නැතක් ඉන්නකොට ඔගොල්ලෝ කොච්චර ලස්සන නේද? අප සමහර අය මිල්ලාම කක්කුව මේකට තරයි වගේ අර සැකියුරි කියලා එක තියෙන තමයි සැකීම සැකේ නැහැ කිව්වා කවුරු හරි ඉන්නවා නම් ඒ ඍණ සිතුවිලි වපුරන්න ඉඳාක තමයි කියන්නේ ඍණ සිතුවිලි වපුරන්න ඉඳාක පොඩ්ඩක් කහන්නේ අම්මා විස්සකේ ඒක හොඳ නැහැ නිකන් සාදායි වගේ නේද ඔය වගේ කොක්කක්තරි හොයාගන්න කොක්කක්තරි හොයාගන්න ඒක හොයන්න පුළුවන් කරන්න කොක්කක්තරි හොයන්න පුළුවන් එහෙම ඇයි අපේ ඍණ සිතුවිලි තමයි අපි අනිත් පැයට ගහන්නේ අපේ හිතේ තියෙන ඍණ සිතුවිලි අපි අනිත් පැයට ගන්න ඒක ලොකු මොකටද කොත් කියන්න පුළුවන් නිකන් කොච්චර කමාඩ් එකක් වුනත් තියෙන්නේ මම කරගෙන ඉන්නවා හරි ඒක මොනවත් කියන්න දෙන්න යන්න දීපේ ගුණට අපි දැන් මෙහෙම යනකොට ගන්න දැන් හොස්පිටල් එකට මේ දැන් ප්‍රැක්ටිස් කරන්න යනවනේ මේ කවුන්සලින් ක්ලිනික් එකට ඒ යනකොට හැමෝම ආපු මොකද කොහොමද එහෙම කියලා කිනා වෙලා එහෙම යනවනේ ඒ යනකොට අපි කිහිප වැඩ පටන් ගන්න නිසා දැන් සමහර අය අපි මේ සමහර කඩවල් වලට ගිහම් බලන්නකෝ සුදුර කියලා නෑ ළඟ තියනවා නෑ කියලා බෑ ඉතින් කොයි පාමේ වලට සුදුර දින්න දෙන්න කඩේ දොර කඩ
महान सिंह इनके हिनाव की संग्रह कर
මිනෝ පොලිස් කාරය වරලා ඉදිහා තරහින්. හරි හරියට ගියා. මම කරවට ගෙදෙන්න බැ අනික ඔක්කොම ගෑනු ඉඳලා මම ඉදිනවා කිලි මට දෙන්න යන්න බුමුට බා. හරි ඊළඟට සිකියුරිටි එකේ යන මම වැඩියෙන්ම බැලුවා හනසක කිකි. මම ඔය කොහේ යන්නේ කියලා අහන්නිකු. සිකියුරිටි මහත්තයෝ එවන. හරි නැද? ගැලල් බැ. මම දිහිසුනේ දැන්නේ. හරිද? පසුරන් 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 දැන් අපි ලොකුනෝ නෑ නෑ මම පස්සෙ දෙලි පස්සෙ නෑ. ඊළඟට ලොකුනෝ නෑ නම් නැත් කොයි දින්නේ? කියලා මම කිව්වා මම ඉන්නා මේ විතර ඇවිල්ලා මේ ගේට් ළඟ ඉන්න ඇතුළට එන්න විදියක්. අයියෝ කියන්න එපා කොහොමද කියන්නේ? ඒ කියන්නේ නැත්. ඒ ඒ මේ මිනිස්සුන්ට උගත් අපි හැටියට තමයි යා. එහෙම ඉතින් මේවා අපි ඇත්තටම අනිත් මිනිස්සුන් ගැන අපි හිතන්නේ නෑනේ ගොඩක් කලාවට. අපි හිතන්නේ අපි ගැන විතරයි. ඇත්තටම මේකේ වැඩිම පීඩාව විදිහට ඔයගොල්ලෝගේ සහකරුකමක්. දැන් සමහර අය ඉන්න හරි ලස්සන වචනකුත් කියනවා. මම හිතුවා ඉතින් ඔයා මගේ නේ ඔයා මාව තේරුම් ගන්නේ නේ අනිත් අය වගේ කරලා ඔයා වගේ කරේ නැති කරුවා මගේ හින්දා. කියලා කාරණා. වෙන අපි අනුගේ වෙන්න ඕනේද? අගේ කරන්න. මාව අගේ කරන්න බං අනුගේ වෙන්න ඕනේද නේද? මාව අගේ කරන්න බං. ඔයා ගොල්ලෝ අපි අගේ කරන්න ඕන. ඕර ගෑනි දෙයට විශ්තකෝ කිවි කිවි මහලා කිවල් ලක්ෂණ තියාගෙන ළමයි බලාගෙන සතුටු කරන ඕර ගෑනි කියන තරම වෙන්න ඕන හරිද වැරදි හරිද වැරදි දැන් මාර ගෑද ඔයගොලු මාර ගෑ දැන් එහෙමද මහත්තයා ගෙදර යනකම් මල් මාරෙන් දාලා පිළිගන්නේ නැද නේද අද මෙදර යන හොරේ නන කොහෙද ගියේ ¿Qué?
අපි හැමෝගෙම වටිනාකමක් තියනවද නැද්ද? වටිනාකමක් තියනවද නැද්ද? තියනවා. ඒ වටිනාකම අපි හරියට තේරුම් ගත්තේ නැත්නම් අපිට අවසානයේම හොඳට ඉවර කරන්න පුළුවන්ද? අවසානයේම ඉවර කරන්න බැහැ. දැන් මම ඔබට මේ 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 ගීත දෙන්නේ ඔබේ මොලේ එක පැත්තක් సౌందර්යයට විවර වෙන්න ඕන. බෑ කියන එකත් ආර්ට් එකට බෑ කියන්නේ. තරහ ගිය ඒ තරහත් හරි ලස්සනට පාලනය කරගන්න ඕන. දැන් දැන් අම්මගේ කොණ්ඩ කූර බත්තිකේ තිබිලා හම් වෙනවා තාත්තට. තාත්තට හම්බුණාම දුවගෙනම සීලවද. තාත්තා තරහ ගන්නෑ. තාත්තා කියනවා සීලවති මිහින්ද මේ අරුමය දැක ගන්නද උඹලගේ අම්මගේ කොණ්ඩ ඌර දීලාමට කන්න. දැන් කාලේ කොහොමද බත්ති කීසික ගහන්නේ? නේද? පිටික මේව කඩෝ දැන් ඒ ආල් වෙලා ඉන්න කලක මාසපයක් උන් තමයි කිව්ව පිටිසම. ඉතින් යා ඉතින් කාපක් කොර බත්ති කීසික ගහගාසයි. නේද? ඉතින් බකන්නේ. තුඹ ලස්සන ඇඟිලි වාට කිරි මේ දිගේ ඇඟිලි වලට මම ආසක් කරලා ගෙන යන්නේ ගෙනියනකොට. නේද? ඉතක කලනකොට ඒක තමයි ඔයා කුරුල්ලෙක් වගේ කතා කරනවාට මම ආසයි මේ කරන්නේ කියන්න බෑ කියලා කොන තමයි මම ආසයි ඒ කියන්නේ අර කුරුල්ලන්ට ගිගෑනි සුද්ද බෑ කියන්නේ හරි ලස්සනයි මට කියන්න ඕනේ එපා වැඩි හිත පමණ කිසිවෙකුටත් දෙන්න කියලා නෙමෙයි හිත දා අල්ලලා තියාගන්න අල්ලලා තියාගන්න අපි දන්නේ සමහරද මට මතක මම යාට කොච්චර ආතරේ වුණත් මට මතක් වෙන්නේ ආරේ ආව මං කාමරේ ඉන්නුණත් මට මතක් වෙන්නේ ආව තමයි ඉතින් යාර මනුස්සයා දන්නවනම් ඕක මට කියන්න ඕනේ මං ආපහු කියන්න දෙන්න ඕනේ මං ඒගොල්ලන්ට කියන්නේ හැබැයි මේ වගේ දේශන වල ගේකනා වෙන වෙන කියන්නේ මම ඇවිල්ලා මං හිතේ ඇයි මේ මේ කියාමගේ හැමදේම මාගේ අතින් කිව්වම අයිති නැති දේවල් වලට තමයි මිනිස් කැමති අයිති වුණාම මිනිස් ඒවා වටින්නේ නැහැ. යන්නේ නැහැ. නේද? ඉදර ගෑණි අර ලෝකේ ගෑණි ඔක්කොම හොඳයි වගේ තමයි සමහර මිනිස්සු ඉදර ගෑණි අර. සමහර අයගෙන් මම අහන හිතුකම ගැන ලොක් කතා කරගෙන ඉන්නවා මම යාගෙන නොදන්න දෙයක් නැහැ කියලා. මම නෝනාගෙන කියද? ඉන්න ගැටය කියන්නේ ඒක මම තේරුම් ගන්න. සපත්තු සයිස් එක මීඩියම් නෝයි. ඔයාලා මොකද කියන්නේ? මගන්නේ ඔයා කිව්වා නෝන දුක්කම දන්නවද මම දන්නවා ඔයා කිව්වට පස්සේ දෙයියනේ පේන්න තියෙන සපත්තු කකුල දන්නේ නැත්නම් ඉනේ සයිස් දන්නේ බැලල් එක වගේ ඉන්නකොට ඒකව දඩු ගන්න 40 කියලාවත් තිබුණා ඒ කාරණා 24යි දැන් නම් 40ක් විතරයි කියලා එහෙම කියන්නේ නෝනා දැකලත් නැව උඹ කලවරේ හිටියට ඇවිල්ලා දැකලා දෙන්නේ යාම දැකලත් නැහැ පතකත් නැහැ හරි එහෙම තමයි ලංකාවේ පිළිම අස්සනම ගෑණි කසාද බඳින්න හේව්වත් අගයක් නෑ ලංකාවේ. වටින්නේ නෑ ලස්සනයි කියලා කියන්නෙම නෑ. ඉතින් අහන්න මෙපැයි අස්සනයි කසාදයක් නෑ අලුත් එකක් ඇති ලස්සනයි ලස්සනයි ලස්සනයි. ඉතින් මේක තුන් හතර සැරයක් විතර ඇහුවට පස්සේ ඔයගොල්ලෝ ටී-ෂර්ට් එක ගන්නත් අහන්න ඇතිනි. ඔයගොල්ලෝගේ මහත්තුර සමාලයන් කියන තියා හොඳ වැඩේ. දැන් තමයි රස්තිය ගන්න බෑ ඔක ඇහුවා. නේ? ඉතින් කොහොමද? නේ දැන් මම ඇහුවා මොකද ලස්සනයි අයියෝ හොඳයි මේ දෙකේ තියෙන ලොකු මේ සමානකම මේක හැබැයි තව ලොකු දෙයක් තියෙන දැන් මම මේ කලින් මාත්‍රා එකේ කිව්වා අහසේ පාමිර ගෑන් කෝටි තමයි මේ සල්ලි විඳන් කරන්න පුළුවන් පිළි පොළේ බයි ගාලා ඉන්න ගෑන් ඒ උනෝනේ තමයි මේ කාර්ය විඳන් කරන්න පුළුවන් පිළි ගෑරු දීලා මේ කරන්න ඕනේ කාර්ය විඳන් කරන්න පිරිමියෙක් තෝර ගන්නවා සල්ලි විඳන් කරන්න පිරිමියෙක් තෝර ගන්නවා නේ ඒක පිරිමියෙකුට කිව්වා ඒක තීරණය ගන්න ඒක හරි ලොකු වෙනස්කමක් කියනවා ගෑනුගේ පිරිමින්ගේ අත ගෑනුගේ සල්ලි වැටුනොත් වැඩි මොකද වෙන්නේ මිනිස් පිරිමියාව එපා වෙනවා මට මොකටද මිනිහෙක් කියලා හිතුවා පිරිමින්ට සල්ලි වැටුනොත් වැඩි මොකද වෙන්නේ මට මොකටද ඒක වෙන්නේ ඔව් පිරිමින්ට සල්ලි වැටුනොත් වැඩි වෙනකොට එහෙම
मेचर महानी अनागत वेदगास्वेन जीवित वेदगास्वेन काल कलमना कलमना पक्षर खंडा मम उपे खंडा मगे खंडा अरे इतर और मटे निशांस हरियाणा क्लोति लबन आवल मिशी द्वारा वेट कर सामाजिक विद्युत आडंबर व्यवसाय शक्ति अभी दवसानी मुनगे मम मगे शक्ति मट मावेदी मट मावे मट पुलवांगे अरे माला पिपना पास हेमदाम माला पिपने की बला बला पिपच्चे वाले दिहा बला पिपच्चे वाले दिहा ये बागे पड़ा वेदगा खाने की मम्मी गेदर गेनी गेदर गेनी अतर हेमदाम पानी वेदगा पानी देना बहु मिनी बहु मिनी බොහෝ මිනිසුන්ට රිද්දන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න තැලෙන්න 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 මෝහත් වෙන්නේ තැලින යකඩේ මිස තලන මිනිසුනේ. එහෙම හිතලා ඉස්සරහට යන්න ඔබට ශක්තියයි ධෛර්යයයි වාසනාවයි තුනම ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. නැවතත් අර පාර පිටේ කියනවා. අලුත් කෙනෙක් විදියට අලුත් අතක් කරගෙන විශ්වාස කෝටි කියන්නේ අලුත් සිත් විදිහවම සිත් විදිහට එක හිතමු. අනිත් කෙනාට අසීමිතව දයාවන්ත වෙන තරමට आराधना ఇరే ఇరే ఇరే